අවදානම් ඉන්න ගමන් මේ සතිය තුළ තව පොඩි දෙයක් තියෙනවා කරන්න මචං. මගේ ආතල් කඩන, මගේ මේ ෆීල් එක, මගේ වයිබ් එක, මගේ මේ මූඩ් එක වෙනස් කරන්න try කරන මිනිස්සුන්ට ඒක කරන්න දෙන්න එපා මචං. අන්න බවුන්ඩරිස් දාගන්න ඕන තැන් මේ පළවෙනි සතියේ. හරිද? මේ බවුන්ඩරිස් ටිකක් දාගන්න ඕන. බවුන්ඩරිස් කියන්නේ මේ බැරියර්ස් ටිකක් දාගන්න ඕන. මේක පනින්න එපා. මේ මෝඩ ආතල් නෙමෙයි. ඒ කියන්නේ මගේ අනාගත කැරක්ටර් එකට ඩැමේජ් කරන්න හදන්න එපා. මම අනාගතේ හදන්න හදන මේ චරිතට ඩැමේජ් කරන්න, ඇඟිල්ල දික් කරන්න, ගහන්න, ඊට පස්සේ මොකද්ද අගෞරව කරන්න. අගෞරව කරන්න තියාගන්න එපා. එහෙම කරොත් මට වෙනවා අත්තරින්න. ගමරාගෙන නෙමෙයි, අත්තරින්න. හරිද?